කොහොමද කට්ටිය? හලෝ හලෝ. හයි. එන්න යා. Hummanaya. යාළුවෝ ටික සෙට් නගමුණ. යා. මම කට්ටිය. Ai kaya Hummanaya kayang දන්නවා. උඹාන හරනවා. ගාන්ට හැරු. හරි අයියා. Harian meno. කොහෙ ගියත් නුවන් අයට බල්ලෙන් නම් සෙට් වෙනවා. පාරේ බල්ලෝ කියලා අම්මෝ. අපි වමු දුරන් ගිහින්. පාර හරි. පාර හැරින්නේ. කොහෙන්ද ආයෙත් අමතක ඉන්න. ඒ කොහොනිට කට්ටිය. අම්මෝ සෙට් එක මේ ඔබ. ඉතින් කාර් එක දාලා නේ. මේ අරු ගිහලා තියෙන කට්ටියම එක්කගෙන ගිහලා තියෙන්නේ. අතුරු පාර ගා. පාර දාන්න බලපන්. මේ බල්ලෝ සුදු වෙලා තියෙන අර මාකටිං සීන් එකට. මම මාකටිං මේ කරන්නේ. මේ ගල එකක් ගිහිල්ලා පාර වෙන්නද අපි කන්න මොන ඉල්ලන්නේ මේ. යා කොහෙද? මට ඇසි. එල්ලඩ ඉතින් ටිකට 50ද? ඔව්. දැල්ලා නම් අඩුයි හොඳින්. අඩුයි. ඔව්. ඔය ඉන්න ටික දිනවනේ තියෙන ටික දිනන මොකද කරන්නේ? මෙතන පල්ලෙට. මේක ලස්සන. අම්මට සිරිමේ නිල්තක් මසාගයක් තියෙනවා. ඒ කියන්නේ මම බලන්න. Hummanaya. මෙතනින් උඩට ගිහිල්ලා යන්න තියෙන්නේ. ලස්සන view point එක. යන වාරත් මරුනේ බා. පාරවල් බය වෙනවා කිව්වා. ආවා. Hummanaya ආවා. මලි ඩොන්ගල් රෝන් එක ගන්න. ඩොන්ගල් දිගින් රෝන්. විතරද Hummanaya? වෙන බලන්න. කො පාර වෙන්නේ නෑ. එයි. එන්නල්ලි. මෙතන Hummanaya. මෙතන තමයි එක්කාට මෙතන මොනවද බලන්න තියෙන්නේ? අපිට එක්ස්ප්ලেইন කරන්න. කො එක්ස්ප්ලেইন කරන්න. අඩේ නෑ අර දෙපාරද උපාරද කියප එක සාධාරණ. දැල්ල නෑ. අර ආරකම් කාට එන්න ඕනේ බා. මෙතන උඩට එනවා. අල්ලන්නේ කාලේ. නිරෝන් කරගන්න දන්නේ. මෙන්න මං කිව්වේ තටුව ගැඩලා කියලා මෙන්න. උගා කාර් ගියේ වෙදිලානේ. මෙන්න. නෑ කියලා කියනවනේ මෙන්න. කියන දෙයක් අහන්නේ. මෙන්න. නෑ කියලා කියන්නේ කොහොමද කියපන්කෝ. මේකේ පැත්තන්නේ. ඔයක තමයි කියන්නේ ඔක්කොම කෙල්ලේ.
Hai. Hummanaya drone එක fly කරන ගමන් ඉන්නේ. Hummanaya ලස්සන. ඒක තමයි. අද Hummanaya නෑ මේ හේතුව අද වාරකම් කාලේ නෙවෙයි. ලස්සන ඊට පායගෙන එනවා. Hummanaya නෑ. වතුර අයියට කලකිරලා බලන් ඉන්නේ. Hummanaya drone set එකක් ගහනවා. මේ තැන් වලට එන්න බෑ මේ වාරකම් කාලේ වුණා නම් මෙහෙත් එක්කම රැල්ල. අර පැත්තෙන් තමයි තංගල්ල තියෙන්නේ. මේ පැත්තෙන් දික්කැල්ල ටවුන් එක තියෙන මෙන්න. එහාට යනකොට මගේ මේ ඩ්‍රෝන් එකට සකබුම් වුණා. බට ගලවලා බටවල් පැනගෙන යන්න හොඳ නෑ. ඉතින් ඒ වුණාට ඉතින් අපි වීඩියෝ ගහන්න ඕන හින්දා අපි එතෙන්ද ගියා. පැත්තේ ලස්සනයි. ඔය view එක තමයි. ඇත්තටම මෙතන ලස්සන මේ ඉර පායනකොට තමයි. ඉර පායනකොට තමයි මමත් ගොඩක් ලොකේෂන් වලට යන්න බලාගෙන ඉන්නේ ඉර පායන වෙලාවට. හේතුව ඉර පායන වෙලාවට තමයි ලස්සන තියෙන්නේ. Hummanaya drone එක fly කරනවා. අපේ යාළුවෝ දෙන්නෙක් ඉන්න ඔය. අර ගෙදර අර හින්දලම ආවා. හොඳට පුළුවන් එනවා. හරිද ඉවරද? ඇතිනේ. ඇති. ඒ අතල්ලේ. කන්නෝට ගත්තා. හොඳම අතල්ලයක් ගත්තා. හොඳම අතල්ලේ ගත්තා. DJ සමාගමට පින් සිද්ධ වෙන්නේ තව ගොඩෙන් මේ ලක්ෂ 4ක් කුඩු. නේද? එහෙම තියෙන්ද? ඕන ඔලන්නේ දෙයට ගිහින්. මොනවද බැටරි තියෙදි ට්‍රැවල් කරන්න එපා බා. ඈ? කැමරා එකක් මං ගෙනියන්න ඕන. ආ එහෙම. ඒක මේ ඉගොහ.
ඇයි මේ තොබන් අර හෙලවෙන ඕනේ මේක. හෙලවෙනකොට ස්පාක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි රෝඩ් එකේ යද්දි හෙලවෙන එක වෙනයි. මේ වාහනවල යද්දි හෙලවෙන එක වෙනයි බා. නෑ ඒක නෑ නේ. අද පෙතිවත් ටිකවත් දාගෙන නෑ ඔකට. පෙති මේ හතරක් දාලා තියාගෙන. මේක තමයි. හතර වර්ගෙන්. මේක තමයි කරන්නේ. හතර වර්ගෙන් හතරක් දාලා තියාගෙන. නෑ හතරයි තියෙන්නේ මට මතක විදියට හරි. 16ක් තිබුණා. ඈ? ඉතින් තව දෙකක් තුනක් තිබුණා. එහෙමද? මේක නැටනේ. යකෝ මම්මයි මේ අන්බොක්ස් කරේ. කොහොමද? එන්න. ජු. යා come here. come. එන්න. අඩෝ තුසා ඈ? මොන එක? රුපියල් 50ක් අපි ලොකුඩක් දාලා කරගත්තා. ආ මේ කියන්න ඕන මෙතන ටිකට් එක රුපියල් 50යි. ඩෝන් එක වටගත්තා. ෆොටෝ ගහගත්තා. බුදු අම්මෝ. ඩෝන් ෂොට් එකක් ගත්තා. ඉතින් බල්ල හුත්තා කරා. යාළුවෝ තරක. කොහොම බලු දෙන්න? අඩෝ මං උන්ට කතා කරා යමු කියලා උන් ගිහිල්ලා ගියා මං තු. ඉන්නවද? අපිට උඹට කියන්න අමතුණා බා. මූ මඩිය රෑම කොල්ලා දුන්නා නුවන් අයියේ කිට් එක මිලි කියලා. හරිද? ඩිස්කෝඩ් එකත් එක කිව්වා. කියන්නද කියලා. ඩිස්කෝඩ් එකත් එක කිව්වා කියලා හිතයි. මං උඹට කියන්නද කියලා. අන්න ගහයි ලස්සන. ගහයි ලස්සන. අද නීල් තල්නසාගෙන මෙහෙ නෝවිලා නැතිද? මේ මේකෙන් කියලා. සමහර ඔව් කිට්ටු කොහෙද? මේ කිට්ටුවක් නේ? ඔව් කලමැටි. මෙච්චර ඇතුළලා තියෙන්නේ. මෙච්චර ඇතුළලා තියෙන්නේ. දැන් උත්තර අපි ගියේ මේ මොකද්ද මේ මැද අස්තේ මොකද්ද? පොන් උදරද මොකද්ද? තමයි කහක් අනිත් ඒවා පොඩි වෙන්නේ. අක්ක අක්ක? මොකද කොච්චර ලොකු ඇද්දනේ?